හුස්මක හැංගිලා නිල් නෙතු මත හිත රැඳිලා ඇබැහින් මා දුටු හීනේ නුඹ නේදෝ නොදරුවෙ කුලසින් උම්මා පෙම්වතෙ කුලසින් නිමවා ආදරයට අත වැනුවේ නුඹ නේදෝ මිතුරේ නුඹ ඒ සීමා පාරා හිත පෙම් හැඟුමින් පුරවා මහා නුඹ නේදෝ නුඹ නේදෝ නුඹ නේද සොඳුරිය හිත කීවා හිත කීවා උස්මක් තරමට නුඹ නේදෝ නුඹ නේදෝ හිතේ අරුමය හිත කීවා හිත කීවා පෙර නොකී කතා මට ඔය හුස්මක හැංගිලා හුස්මක් තරමට අද මිස්ටර් සපරමාදු රටේ ඉඳලා එනවා. මිනිහා රටවල් ගාන යන්නේ ඇත්තටම කියනවා නම් මං හින්දා. මං අද හෙටම මිනිහට කෝල් එකක් දෙන්නම්කො. මං හිතන්නේ මිනිහා අපිට උදව් නොකර ඉඳී කියලා. යංගෙට. මං තව ටිකක් ඉඳලා එන්න පුළුවන්. ඔච්චර කල්පනා කරන්න එපා. ඔය අසනීප වෙයි. මේ වෙච්චාව නම් බෝල හැටියට මැරලෑ නොන මීට වඩා හොඳයිපුූ. මැරෙන එක ලේසි ප්‍රශ්නට උත්තර හොයන් ඩයමාරු. සිරි ඉතින් ළමයා තාම නෑනේ අප්පා. ළමයා පන්ති ගිහලා එනකම් බලන් ඉන්නව නෙමෙයිනේ අපි. ඒ ළමයා එන්න ඕනේ අර මිනිස්සු එවන වෙලාවට. ඉතින් ඒ මිනිස්සු මේ වෙලාවට එවනවා කියලා කිව්වනේ. හරි හරි ඉතින් විනාඩි 10 නේ පරක් වෙලා තින්නේ. තව පොඩ්ඩක් බලමුකෝ. විනාඩි 10ක් කියන්නේ පොඩි වෙලාවක්ද? මීටර් 100 දුවන මිනිස්සෙක් නම් තරඟිත් දුවලා ඇඳුරුත් මාරු කරලා තෑගිත් අරගෙනනේ. විනාඩි 10ට hina wenne පුතාගේ මීටර් සීදුවන්නේ නෙමෙයිනේ. පොඩ්ඩක් ඉන්න ඉවස hina. මගේ පුතේ මට කොහමද සිරි බලන්න දරුවා ඇදිලා ගිහින් ආලෝක දිව්‍ය සැප විඳින්න ගියානේ මේනි අනුලා. පොඩ්ඩක් කෙට්ටුර එක සාමාන්‍යයි. කොහොමද පුතේ? හොඳයි තාත්තේ. මේ වෙච්ච දේවල් ගැන මගේ පුතාට දුකයිද? මුල දිනන් දුකයි යම් ඇතුළට ගිය මුල් දවස් දෙක තුනේ. පස්සේ මාසයක් විතර යද්දී ඒ හැම දෙයක්ම හරි ගියා. මේ හැම දෙයක්ම මං කරපු දේවල් ප්‍රතිඵලයි කියලා හිතාගෙන මං හිත හදාගත්තා. මට බෙහෙත් දෙන දොස්තර හරිම හොඳයි. එයා මට මේ හැම දෙයක්ම උනේ ඇයි කියලා මට පැහැදිලි කළ දුන්නා. ඒ කියන්නේ මගේ පුතා දිගටම බෙහෙත් ගත්තා. ඌම් මුල් දවස් දෙක තුනේ නම් පුදුම කම්මැලිකමක් තිබුණේ. ඊට පස්සේ හරි ගියා. දැන් මගේ හිතට පුදුම සහනයක් තියෙනවා. අනේ වාසනාව. ඔයාට පුතේ මේ පරණ දේවල් මතක්ුනේ නෑනේ. නේ? මම මෙරලේ පුදුන්නේ නෑනේ අම්මේ. මට පරණ දේවල් මතක් වුණා. මට දොස්තර ඒ හැම දෙයක්ම අමතක කරන්න උදව් කරා. මේ අනුලා දැන් මේ ළමයාව ගෙදර එක්ක ගෙනියන්නේ නැද්ද? ඈ හැමදේම මෙතනින් කතා කරලා ඉවර කරනද දන්නේ? අපි යන් ගෙදර. මං ඔය ආසහින්ද කිරිබත් හදලා හාල් මැස්ස බෙදුමක් හැදුවා. මේ විලා වැඩ කිරිබත් කරන වෙලාවක් අවේලාවක් තියෙනවා යන්.
කොහොමද අපේ ගේ පොට්ටේ හොඳයි ෂෝක් මේට රමුණත් ඔයා මොකක් හරි ප්‍රශ්නයකද ඉන්නේ ලක්ෂි ඔය හුස්මක හැංගිලා හුස්මක් තරුමට අම්මට සල්ලි එපාලු එයාල කොහෙන් අර සල්ලි හොයාගෙනද එයාල කොහෙන් සල්ලි හොයන්නද මේ වෙලාවේ එතකොට ඩැඩි කැමති නැහැලු අපෙන් සල්ලි ගන්න අම්මා හොඳටම බය වෙලා ඉන්නේ නායකාරයෝ ඇවිල්ලා ඩැඩීට ගහයි කියලා උන් ඒ තාලෙට කතාව ඩැඩීට මේ වෙලාවෙත් එයාගේ මහාන් තත්ත්වකම තමයි ලොකු ඒකට කියන්නේ මහාන් තත්ත්වකම කියලා නෙමෙයි ලක්ෂ. ගෙදර පිරිමියා විදියට කාටවත් යටත් වෙන්න තියෙන අකමැත්ත. මොකද්ද ඒකේ තියෙන පිරිමිකම? මං එයාගේ දුවනේ. මොකද මගෙන් සල්ලි ගන්න බැරි. ඒකම තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. ඔයා නැතුව පිට කෙනෙක් ඇවිල්ලා ඩැඩීගෙන් ඇහුණන් සල්ලි ඕනද කියලා. එයා දෙපාරක් හිතන්නේ නැතුව සල්ලි ගන්නවා. කොච්චර නැති බැරිකම් ආවත් තාත්තා කෙනෙක් කැමති නෑ තමන්ගේ දරුවන්ගෙන් දේවල් ඉල්ලන්න. ඒ වුණාට මොකක්ද ඒගොල්ලන්ට මේ වෙලාවේ තියෙන විකල්පේ? මේම විකල්පයක් තියෙනවා ලක්ෂි. දැන් ඔයා අම්මා සල්ලි දෙන්න තියෙන මිනිස්සුන්ගේ කවු නම්බර්ස් ටිකව ඉල්ලගන්න. අපි ඩැඩීට නොදැනන්නේ ඒවට සල්ලි ඩිපොසිට් කරමු. ඩැඩි අම්මගේ ඔළුවකයි. නායකාරයෝ ගෙදර ඇවිල්ලා ඩැඩීට ගහලා යනට වඩා හොඳ නැද්ද? ඩැඩි අම්මල ටිකක් බැනලා ප්‍රශ්න විසඳනවා. ඒකත් ඇත්ත. මම අම්මට කතා කරන්න. Thank you. මෙයා තේරුම් ගන්නවට. මං වගේ ඩැඩි එක තරහ නැහැ. ඒගොල්ලන්ට සලකන්න එපා කියලා ඔයාලට කියන්න මට කිසිම අයිතියකුත් නැහැ. අපේ නම් රැග් එක තාම ඉවර නෑ අනේ. කොහොමත් තව සති දෙක තුනක් යද්දි රැග් එක ඉක්මනට ඉවරයි. සීනි අක්ක කෙනෙක් කිව්වා රැග් එක ඉවර වෙච්ච ගමන්ම අපිට ලොකු පාටි එකක් දෙනවා කියලා. අපිට නම් රැග් තිබුණේ නෑ. මේ සමාජ ශීලී කරන්න කියලා එක එක ප්‍රශ්න ඇහුවා. නැතුව මේ ඔය දන ගන්න එක ටොපිය සාමූහිකව කන්න වගේ වෙන තිබ්බේ නෑ. ඒක ගොඩක් හොඳයි අනේ. මොකද දන්නවද? ඔය රැග් සීන් එක හින්දා අපේ කැම්පස් එකේ 3 දෙනෙක්ම කැම්පස් එක දාලා ගියා. හැබැයි අපේ අර මේ සයන්ස් ආර්ට් කේස් එකක් නම් තියෙනවා. මේ සයන්ස් එකේ කැන්ටින් එකෙන් ආර්ට් අයට කන්න බෑ. ආර්ට් එකේ කැන්ටින් එකෙන් සයන්ස් අයට කන්න බෑ. යකෝ මෙච්චර කාලයක් බෙදාගත්තේ සබ්ජෙක්ට් විතරයි. දැන් උඹලා කැන්ටිනු බෙදා ගන්න සතුටු වෙන්නේ. ඈ? ඔය අම්මා පල්ලා උඹලා නම් බන් සතුටු වෙන්න. සහේලි. ඔයා ඇවිල්ලා අපිට ආඩම්බරයක්. සතුටු වෙන්න. ඔයා ඇවිල්ලා සංස්කෘතිය වෙනස් කරන්න ඕනේ. ඔබ කිසි දෙයකට බය වෙන්නේ නැව සතුටු වෙන්න. මං එන උඹත් එක කැම්පස් එකට. අපි දෙන්නත් එක එකතු වෙලා මචං. ඒ වගේ වෙනස් කරන්න පුළුවන් දේවල් නෙවෙයි හලෝ. ඒවා මේ කාලයක් තිස්සේ පැවැත්තගෙන ඉන්න පරණ කෝන්තරලු. අපරාදේ. ඔයාට තිබ්බ කොහොම හරි අපිත් එක්ක කැම්පස් එන්න රුචියා. එහෙම වුණා නම් අපි තාමත් එකටනේ. අම්බෝ මේ මම වෙලාවට සතුටු වෙන උඹලත් එක්ක කැම්පස් නාවේ. ඒ ඇයි? ඇයි කියන්නේ? නිකමට හිතපම්මන් ඒ ලෝල් කාලේ මොකද්ද කරේ? උඹලා ප්‍රශ්න විසඳන එක. දැන් උඹලා කොයි දිනේ? උඹලා කැම්පස් ගියා. මං තාමත් ඒ ලෝල් වලට පාඩම් කරන සතුටු වෙයි. හරි? ඒක නිසා උඹලාගේ මෙහෙම හෙවණල්ලක්වත් වෙන්න තැනකට මං එන්නේ නැහැ. මම යනවා මචං කොහෙරි තූත්තුකුඩියෙ. උඹලා ඉන්න තැනකටවත් එන්නේ නැහැ. එච්චරයි. හරි? සතුටියා. රුචියා. උඹලා බනිසක් කාලම කතාරු. ආලෝක. මචං මාවද? උඹ. තමයි වා. ආලෝක. මගේ දඬුවම් ඉවරයි මචං. මගේ ප්‍රශ්න සියල්ලම ඉවරයි. ඒගොල්ලෝ ආට ගැහුවේ නෑ නේද ආලෝක? නෑ ෆියොන්. එයාලමට සෑහෙන උදව් කරා. මං එලියට ආවේ වෙනස් මිනිස්සෙක් කියලා. මේ උඹ කලින් වතාව පොලිසියට අල්ල දුන්නේ මන්නේ හරි? මං දන්නවා බා. එහෙම කරේ උඹ වුණත් මගේ හිතේ තරහක් නෑ. මොකද මන් දන්නවා මේ හැම දෙයක්ම උනේ මගේ හොඳට කියලා. මේ දර උඹ ආපු ගමන් කිව්ව මචං මේ අර සතුටු වෙන මේ කිඹුල බනිසක් කාලම කතා කරමු කියලා මොන ඔය කතා කරමු නේද කිඹුල බනිසක් කාලේ නැද්ද බං?
සයන්ට මොකදුනේ? ඔය හුස්මක හැංගිලා හුස්මතරුමට ජපානයේ ප්‍රමුඛතම තීන්ත දැන් එස්ලෝන් නිවසින් කන්සයි එස්ලෝන් ලෙඩ නැති තීන්ත. ඔය හුස්මක හැංගිලා හුස්මතරුමට මේ සයාට මචං C2යි S1යි. අම්මට දෙමඩ කියන්න වෙනවා. ඔබට මතකද රජා වගේ හිටපු චම්මදේ රිසල්ට් එක? S1යි. ජෙනරල් එකත් ෆේල් වුණා. ආව්. ආව්. මේ සයන් අපෝ විභාග කරන්නේ නැද්ද? නෑ. එයා තාත්තගේ බිස්නස් ඇඩ්වල්ට ජොයින් වුණා. ප්‍රමිලා ආන්ටි නම් කිව්වේ මෙයාට එක්සෑම් ලියන්න කියලා. ඒත් කොහෙත් සයන් එකට කැමති නෑ. එතකොට අසලි මචං මං අසලි ගැන හුවා කියලා මම මානසික වැටෙන්නේවත් මගේ හිතේ දෙන්නේවත් නැහැ. මගේ හිත දැන් හයියයි. ඒ වුණාට අසලිගේ රිසල්ට් එක මොකක්ද කියලා දැනගන්න මට අයිතියක් තියෙනවා. අම බල කිපා. මේ මොකද? මේ අසලි ගැන හුවා කියලා මූඩ් ගහන්න නැහැ කියලා. පිස්සුද බං? අසලි එක්සෑම් එක ගොඩ ගියා ආලෝක. කම්පියුටර් සයන්ස් සිලෙක්ට් වුණා. කොහොමත් එයාට ඕනුනේ සොෆ්ට්වෙයාර් ඉංජිනේර් කෙනෙක් වෙන්නනේ. ඉතින් එයා එකපාරින්ම කැම්පස් ගියා. මම උඹට කිව්වේ අපිත් එක්ක මෙහෙම වලබෑපේ වුම් මචං දැන් අද කැම්පස් එකේ සතුරු වෙන්න. මං ලිබොක්. වන්නයි ඉතින්. ඒ වුණාට උඹ දන්නවද? මට දැන් කිසිම අවුලක් නෑ. මං සතුටින් ඉන්නේ සතුට වෙන්න. දැන් උඹ ආවනේ. අපි දෙන්නත් එක්ක හොඳට පාඩම් කරලා සතුට වෙන්න. අයිලන්ඩ් රෑන්ක් එකක් දාලා කල කැම්පස් එකෙන් සතුට වෙන්න. මං ආපු සයන්ස් වලින් විභාග කරන්නේ නෑ බා. මොකද මොකද මොකද? මම විභාග කරන්නේ. විභාග කරන්නේ. හරිනේ. මං හිතුවා හරියටම හරි. උඹට අයියෝ සතුට වෙන්න අසලි ගැන හෙව්ව විතරයි. වැටුණා. දනිස් දෙක වැටුණා. ලේ ගියා තුවලන අයියෝ මට හිතා ගන්න බෑ සතුට වෙන්න. බලපන් උඹට ඇත්තට දේවල් කරලා. මේ බොරුවට කල්බල වෙන්න එපා බං. මෙයා කිව්වේ සයන්ස් වලින් විභාග කරන්නේ නැහැ කියලා මිසක් විභාග කරන්නේ නැහැ කියලා නෙවෙයිනේ. ආ. ඒක තේමස සතුටු වෙන. මේ දැන් හරි හරි. දැන් මොනාගින් විභාග කරන්නේ? මම හිතගෙන මේ මියුසික් වලින් කරා. මචං මගේ හිතට දැනෙන දෙයකින් මගේ හිත ළඟ තියෙන දෙයකින් විභාග කරන්න කියලා මට කිව්වා මගේ බේත් කරපු දොස්තර මේබා. ඒ මනුස්සයා කිව්ව කතාව ඇත්ත. නිකන් විභාගේ බොරුවට මරාලයක් කරගන්න නැතුව ඒක එන්ජොයි කී කරන්න ඕනලු. ඔව් ඔව්. උඹට එන්ජොයි. මං? ඇයි? ඔයාට මොකද? ඔයාට මොකද කියලා අහන්න බා. මම මූ වෙනක දතකට මැදගෙන හිටියේ මේ පාඩම් ටික අහගෙන සතුට වෙන්නේ. දැන් හරි ඒකත් ටොක් හබක්. ඩාලි පියෝ මට කැම්පස් එන්න වෙන්නේ නැහැ. සෝරි ඈ. හරි හරි බං. මම මියුසික් වලින් විභාග කරනවා කියලා මේ ඔබට පාඩම් වැඩ කියලා දෙන්නත් නෑ බං. මං කියලා දෙන්න. හැබැයි පොඩ්ඩක්. ඔබ මට පුරුදු වෙන්න ඕනේ. ඔබ පාඩම් කරලා මහන්සි වෙලා වැඩේ උඩ දාගන්නවා කියලා. හරිද? අම්ම බල ගියම හරි. ඩාලින් එන්න පුළුවන්. මේ කියලා දියන් හරි. පොඩ්ඩක් කියලා. ඔය හුස්මක හැංගිලා හුස්මතරුමට ඔන්න පුතා කැමති විදිහටම එක ඉරක්වත් නැති වෙන මං කමසි මැද්දා ඈ. ආ thank you. තාත්ත මොනවද ලස්සන කරන්නේ? මං දැක්කේ නැත රස්සාවට එනවා. රස්සාවට නෙවෙයි රස්සාව තියෙන්නේ බෑ. මෙච්චර කාලෙකට ඉතින් රස්සාවක් නම් තිබුණේ නැහැ තමයි. මෙච්චර කාලයක් කියන්නේ දැන් තියෙනවා. හන්දි ජයශ්‍රී බේකරේට අලුතෙන් කට්ටිය ගන්නවා කියලා තිබුණා. ඊයේ කියලා කතා කරා. අද ඉඳලා වැඩට එන්න කිව්වා.
ඉදිරිදර වැඩිදුරකුත් නෑනේ. මහා පඩියක් නෑ. හැබැයි ඉතින් කන්න බොන්න ලැබෙන හින්දා පොඩි ඉතුරුවක් තියෙයි කියලා හිතනවා. මමයි කිව්වේ. ඒකනේ බෝඩ් එකක් ගහලා තියෙනවා අන්න මිනිස්සු ගන්නවා කියලා ගිහින් අහන්න කියලා. නැත්තම් ඉතින් තාමත් රස්සාවක් නැහැ කිය කිය හුල්ල හුල්ල ඉන්නවා. ආලෝකමේ ඇතුළට ගිහිල්ලා ආවේ පුංචි ළමයෙක් වෙලා නෙමෙයි. මෙයා දැන් ආලෝක ඕනට නිහුරක කරනවා ඈ. මේ පේන්නේ නැද්ද මේ කෑමත් කවනවානේ. ආ. දරුවෝ නා කියුණත් අම්මලාගේ අතින් කෑම කන්නේ ඒගොල්ලෝ කැමති. ඒකනම් ඇත්ත තමයි. ඒ වුණාට ඉතින් නාකි දරුවෝ කැමති නැහැ මේ අම්මලා හැමදාම බබාලා වගේ සල්කනවාට. අන්න දැක්කද? ඈ. පුතා දැන් මොනවද ඉස්සරහට කරන්න ඉතින් ඉන්නේ? මං ගෙන හිටන තාත්ත. ඒ කිව්වේ මගේ අනාගතය ගැන මං හිතනවා. මං මේ ඉදිරියට වෙන කාගෙනවත් හිතන්නේ නැහැ. මම හොඳටම දන්නවා මට වැරදිච්ච තැන. මම ඔයාට කලිනුත් කිව්වනේ. අර උටැක් කිය හින්ද තමයි. නුලා. මං ඒ ලෙවල්ස් මියුසික් වලින් කරනවා ගහමු ශාමිස් බණිදම්. ශාමි මිස් වනට බණින්ද? මං අහගෙන මිස් මෙහෙ ආපු වෙලාවෙත් කිව්වා ඔයා මියුසික් පැත්තෙන් ඉහළට ඉගෙන ගත්තා නම් ඔය මානසික තත්ත්වේ උනත් අඩු කරගන්න පුළුවන් කියලා පුතේ. අම්මේ මිස් මට කිව්වා 10 දෙන්න කියලා. මං ගිලෙන්න පරක්කනවා. හරි නේද? හොඳයි. ගිලෙන්න. අපි කවුරුත් වැරදි කරනවා ජය. හැබැයි අපිට ඒ වැරදි හදා ගන්න පුළුවන්. පුතා දැන් නම් හරි පාරට වැටලා සිරි. ඒ වගේ ආලෝක මායි ශාමෙ මිසු එයාට හොඳ තෑග්ගක් ගත්තා.